FL Suvi YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඔයාගේ මනස, ඔයාගේ ජීවිතය හැඩගන්වන්නේ ඔයා කියන වචන වලින් කියලා දන්නවද? ඔයා ගැන ඔයා කියන සත්‍යම වචන. ඒ වචන තමයි ඔයාගේ ශක්තිය. ඉතින් අද දවසේදී මේ කියන බලවත් ඒ වගේම ධනාත්මක ඇෆර්මේෂන්ස් දින 21ක් එක දිගටම ඇසීමෙන් ධනාත්මක ශක්තීන් ඔයා කරා ආකර්ෂණය වෙනවා. ඔයාගේ ජීවිතය සුබවාදී බවෙන් පිරෙන්න ගන්නවා. ආරම්භයට කලින් ගැඹුරු හුස්මක් අරගන්න. මනස ඒ වගේම ශරීරය සැහැල්ලු කරගෙන ඔයා ගැන ආදරයෙන් විශ්වාසයෙන් මේ ඇෆර්මේෂන්ස් අහන්න. මම සෑම දවසකම සෑම මොහොතකම වඩාත් හොඳ වෙමින් ඉන්නවා. මම කරන කියන සෑම දෙයක්ම සාර්ථකයි. මම මට ආදරය කරනවා. මම මට ගරු කරනවා. මම මේ ලෝකයේ තියෙන සුබවාදී ශක්තීන් ආකර්ෂණය කරගන්නවා. මම විශ්වාසයෙන් පිරුණු කෙනෙක්. මම මට අවශ්‍ය හැම දේම ආකර්ෂණය කරගන්නවා. මගේ සිත සංසුන් ඒ වගේම ශක්තිමත්. මම හැම දෙනා කෙරෙහිම ආදරයෙන්, කරුණාවෙන්, මෛත්‍රියෙන් බලනවා. මම ආදරය ලබා දෙන්නත්, මම ආදරය ලබා ගන්නත් ඉතාම සුදුසුයි. මම අනන්ත පොහොසත්කමින් යුක්තයි. මට බල සම්පන්න සිතක් හිමියි. මම වාසනාවන්තයි. පොහොසත්කම, සතුට, සාර්ථකත්වය, ජයග්‍රහණය මගේ අයිතියක්. මේ හැම දේම ලබන්න මම සුදුසුයි. මා වෙත මට අවශ්‍ය තරම් මුදල් ගලාගෙන එනවා. මුදල් ගලාගෙන එන මාර්ග මා වෙත විවෘත වෙනවා. මට ඇති තරම් මුදල් තියෙනවා. මම මුදල් වලට ගරු කරනවා. මම වටිනා කෙනෙක්. මම ශ්‍රේෂ්ඨ කෙනෙක්. මම බල සම්පන්න කෙනෙක්. මම ඉසුරුමත් කෙනෙක්. මම මගේ ජීවිතය සාමයෙන්, සතුටින්, ආදරයෙන් පුරවා ගන්නවා. මම සෑම විටකම සමාව දීම තෝරා ගන්නවා. සමාව දීමෙන් මම නිදහස්, සංසුන් කෙනෙක් බවට පත් වෙනවා. හැම කෙනෙක්ම මට උදව් කරනවා. මගේ ජීවිතය පරිපූර්ණයි. මම මනසින් ශක්තිමත්. මම සුවපත් බවින් යුක්තයි. මම වඩ වඩාත් හොඳ වෙමින් සිටිනවා. මම ලස්සනයි. මම සුවපත්. මම ආදරණීයයි. සතුට, සාමය, ආදරය මගේ ජීවිතයට ස්වභාවයෙන්ම ලැබෙනවා. ජීවිතය හරිම සුන්දරයි. මම හැම දවසකම ඒ සුන්දරත්වය දකිනවා. උදෑසන අවදි වූ මොහොතේ පටන් දවස අවසාන වන තෙක් මම කරන කියන සෑම දෙයක්ම සාර්ථකත්වයෙන් සාර්ථකත්වයට පත් කරගන්නවා. මේ ධනාත්මක ප්‍රතිඥාවන් සමග ස්වයං යෝජනාවන් සමග කාලය ගත කළාට ඔබට ස්තුතියි. ඔබ ගොඩක් වටිනවා. ඔබට හැකියාව තියෙනවා. ඔබට ජීවිතය වෙනස් කිරීමේ ශක්තිය තියෙනවා. ඔබ සැමට ආලෝකමත් සතුටින් පිරුණු දවසක් වේවා. වීඩියෝ වටිනවා නම් FA Suvi YouTube channel එක subscribe කරන්න. ජීවිතේට වටිනා වීඩියෝවකින් අපි නැවත හමු වෙමු.